ඒ අඩෝ මේ මහින්ද රාජපක්ෂයි උගේ ලොකු පුකා නාමල් රාජපක්ෂයි පකයෝ දෙන්න මේ වරෙල්ලකෝ පොඩ්ඩක්. අපේ යුද නායකයා සිරගත කළා. තොපි ගියා පිල්ලයන් නිදහස් කරගන්න නේ. මාර රණවිරු ගාය උඹලගේ අම්මේ. ඈ එතකොට මං දැක්ක නෑ මොලයා. කාලකණ්ණි අපතයා. පට්ට හොරා. හරිද? මං දැක්ක තෝ කියනවා මේ පිල්ලයන් මේ මාර සහයෝගයක් දුන්න යුද්ධය ඉවර කරන්න කියලා. මේ තියෙන්නේ දීපු සහයෝගේ නෑ මොලේ. අඩෝ අපි යුද බිමේ ඉඳපු උන්. මං වගේම තව සිය දස දහස් ගාණක් ඉන්නවා. හරිද? අහලා බලපියව්. ඔය පිල්ලයන් හරි කරුණම්මන් හරි මොකක් හරි සහයෝගයක් දුන්නද කියලා. හැබැයි උන්ගේ ආරක්ෂාවටත් අපේ කොල්ලෝ තමයි යොදවලා තිබ්බේ නෑ මොලයෝ. ආ තොපි හිතුවේ අපි මැරිලා ඉපදිලා කියලාද? මං මීට මාස ගානකට ඉස්සෙල්ලා කිව්වේ ඔය පාස්කු ප්‍රහාරයට මහින්ද රාජපක්ෂගේ ඉඳලා ඔය රාජපක්ෂ පරම්පරාවම සම්බන්ධයි කියලා. ඒකේ ප්‍රධානිය මහින්ද රාජපක්ෂ කියලා කිව්වේ. මගේ ඒක පුද්ගලික අදහස මගේ. මහින්ද රාජපක්ෂ 1, ගෝඨා 2, Namal 3, සලේ ඔය අතරේ. හරි චමල් රාජපක්ෂල බැසිල් රාජපක්ෂල ඔය හැත්ත බුරුත්ත 1 2 ඔය ටීම් එක තමා. හරි රාජපක්ෂ ඇති කරේ. ආ උඹලා මාර රණවිරු ගාය උඹලාට නේද දැන්? ආ කාලකණ්ණි හිවල්ලු තොපි පර බල්ලෝ. හරිද? ආ අනිත් එක මේ ඔය හමුදාවේ කියාගෙනත් මං රාජපක්ෂලාට බයිනකොට මට බයින සමහරු ඉන්නවනේ. අඩෝ මේ අහපල්ලා. අවුරුදු 22ක් යුද හමුදාවේ නෙවෙයි. 22ම යුද්ධ කළත් තාමත් අඩෝ රට ජාතිය වලපල්ලට ඇදලා දාපු පරයන්ට කඩ යනවා නම් තොපි ගැනම තොපි හිතා ගනියව්. මං කියන්න ඕනේ නෑ ඒක. හරිද? ඒක හොඳට මතක තියාගනින්න. හරි. ඒ වගේම බයියන්ට කියන්නේ මේ ආණ්ඩුවෙන් හරියට නීතිය ක්‍රියාත්මක වෙනවා නම් උඹලාට CID එක ඉස්සරහා අට්ටාල ගහගෙන ඉන්න වෙයි. නැත්තම් උඹලා දිස්ත්‍රික්ක 24න්ම ඔය බයියෝ ටික එකතු කරගෙන එනවනේ. හැමදාම එන්න යන්න අමාරුයි උඹලාට. ඒක නිසා ඔය CID එක අහල පහල ඉඩ තියෙන තැන් වලින් කූඩාරම් අටව ගනින්න. හරියට නීතිය ක්‍රියාත්මක වෙනවා නම්. හැබැයි පාස්කු ප්‍රහාරයේත් ඔච්චර සාක්ෂි තිබිලත් තාමත් නෑ ප්‍රගතියක් හරියට. ඒක තමයි ඇත්ත. හරි මාලිමා ආණ්ඩුවත් අර නිකන් ලාහට ගෙම්බෝ ඇහිඳිනවා වගේ තමයි. කට කෑවත් ඇත්ත තමයි කියන්නේ මේ. හරි ලාහට ගෙම්බෝ ඇහිඳිනවා හා සමානයි මාලිමා ආණ්ඩුවත්. හරිද? උඹලට ඔච්චර බලයක් දීලා විධායක ජනාධිපති කෙනෙකුත් ඉඳලා ඕම උල උලා ඉඳලා අවුරුදු 5 ගෙවලා දාලා තොපිත් පලයව්. හරි. එතකොට හරි. එතකොට අර ශිරන්ති මැඩම් බයියන්ගේ විහාර මහාදේවි ජාතියේ මව ඇරලානේ රත්තරන් කිලෝ 100කට බයියෝ හෝදපල්ලා ඕවා. හරි. අම්මේ විහාර මහාදේවි ඇරපු ඇරිලි කොහමද? ආ ඔය ගෑණිට පිත්තමක් නැතුව පොල්ලක් තිබ්බනම් බයියන්ගේ පුකවල් පැලෙන්න ඇරලා එනං ඔය ගෑණි. හරි මේ සිංහලෙන් කියන්නේ කුණුහරුප නෙවෙයි බං මේවා. රනිල් රාජපක්ෂලා ප්‍රේමදාසලා තමයි රට කුණුහරුපයක් කරේ. මෙව්ව කුණුහරුප නෙවෙයි මතක තියාගනින්න බයියෝ පොකොම් වෙන්න එපා. ඇත්ත කියනකොට ඔය මොකවත් ඕනේ නෑ. මොකාට කඩේ ගියත් කමක් නෑ. ඇත්ත ඇති සැටියෙන් දකින්න පුරුදු වෙයල්ලා. උඹලට එහෙම පුළුවන් කමක් තියනවාද? බෑ නේ. ආ මොකා වරදක් කරත් ඒක වරද නම් වරද විදියට දැකපල්ලා. හරි දෙයක් කරොත් හරි විදියට ඒක පිළිගනින්න. හරි. අඩෝ අපි යුද්ධෙ දිනුවේ.. දැන් ත්‍රිවිධ හමුදාව ගත්තම එයා ෆෝස්, නේවි, පාබල හමුදා තියෙනවනේ. එතකොට ඒ ඒ ඒ වගේත් එක එක අනුඛණ්ඩ සෑහෙන්න ප්‍රමාණයක් තියෙනවා, අර යුනිට් එක මේ යුනිට් එක අරක මේක කියලා. යුද්ධෙ දිනුවේ ඇයි? හැබැයි අපි ත්‍රිවිධ හමුදාවේම තිබ්බේ එකම අරමුණයි. මොකද්ද ඒ? ත්‍රස්තවාදයෙන් රට මුදවා ගැනීමේ පරම චේතනාව අපේ හිත් තුළ තිබුණා. ඒ නිසා එක මගක ගමන් කරා සියලුම දේ අපේ රට මුදවා ගන්න ඕනේ කියන දැඩි අධිෂ්ඨානයෙන් එකට අපි ගියපු නිසා යුද්ධෙ දිනුවා. නැත්තම් අපි තුන් හතර පැත්තට ඇද්දනම් තොපි වගේ අරුන්ට කට්ටියයි මුන්ට කට්ටියයි අරම කට්ටියයි ඇද්දනම් යුද්ධෙ දිනයිද? අපේ කී දහක් කොල්ලෝ තව මැරෙයිද? ආ ඒ වගේ තමා. යකෝ රටක් හදා ගන්න නම් පවතින ආණ්ඩුවේ වැරදි තියෙනවා නම් ඒවා උන්ට පෙන්නලා දීලා රජයට පක්ෂපාතීව අපි ශ්‍රී ලාංකිකයෝ විදියට හැමෝම එකට එකතු වෙලා යමල්ල බලන්න මේ රට හදාගන්න එච්චර කාලයක් යයිද කියලා. ආ අපි ශ්‍රී ලාංකිකයෝ විදියට සියලුම දෙනාගේ එක චේතනාවක් ඇතුව ඉස්සරහට යමල්ල බලන්න. මේ රට හදාගන්න අමාරුයිද කියලා බලන්න. නෑ බං, එච්චර අමාරු නෑ. ඈ තොපි එහෙම නෙමෙයිනේ. ආණ්ඩුවෙන් මොන වැඩේ කරත් හොඳක් කරත් ඒකත් වැරදි, නරක කරත් ඒකත් වැරදි. හැබැයි වැරැද්දක් කරොත් ඒක උඹලට හරි. හරි දෙයක් කරොත් ඒක වැරදිනේ. ඒ තැන නැතුව හරි දෙයට හරි කියන්නත් වැරදි දේ වැරදි විදියට දකින්නත් කොන්දක් තියාගනින්න. ඒ ගමන යමල්ලකෝ ඉස්සරහට බැරිද බලන්න. අපි ශ්‍රී ලාංකිකයෝ විදියට හැමෝම එකතු වෙලා සිංහලද දෙමළද මුස්ලිම්ද ඒව අදාළ නෑ. අපි හැමෝම ශ්‍රී ලාංකිකයෝ විදියට එකට එකතු වෙලා එක අධිෂ්ඨානයෙන් ගමනක් යමල්ලා මේ රට උඹලට හිතා ගන්න බැරි විදියට ගොඩ වෙයි. හරි. එහෙම නැතුව උඹලා මේ රට ජාතිය වලපල්ලට ඇදලා දාපු පර බල්ලන්ට ටිකක් කඩේ යනවා. ඈ තොපිම කියනවා මේ වැරදි කරලා නම් දඬුවම් දීපල්ලා කියලා. එහෙම කියන තොපිම ප්‍රශ්න කරන්න CID එකට එන්න කිව්වම තොපි ගිහිල්ලා එතන හානවා. ඈ තොපි ගිහිල්ලා එතන හානවා නේ. ඒ හෑමේ කියන්නේ තොපියේ දඟලන දැඟලිල්ල ආණ්ඩුවේ කොන්ද පණ නැතිකම. ඒක තමයි ඇත්ත කතාව. නැත්තම් යකෝ මොකාට හරි CID එකට එන්න කියපුවාම තොපි මෙතන උන්ගේ ඉඳුල් ටික කාලා අරක්කු කාලා ගහලා රුපියල් 5000ත් අරගෙන තොපි නීති ආයතන වල ගිහිල්ලා ඉස්සරහට ගිහිල්ලා රඟන්න කොහෙද බං එහෙම රටක තියෙන්නේ? මම නම් දැකලම නෑ කිසි රටක එහෙම. හරි, ඒක ආණ්ඩුවේ කොන්ද පණ නැතිකම. යකෝ නීතියට අභියෝග කරන්න, අධිකරණයට අභියෝග කරන්න, නීති ආයතන වලට අභියෝග කරන්න, පර බල්ලන්ට ඉඩ දීලා බලාගෙන ඉන්න ආණ්ඩුව තොපේ කොන්ද පණ නෑ යකෝ. ආණ්ඩුවේ උන්ට කියන්නේ එකෙන්ම කොන්ද පණ නෑ. හරි, නැත්තම් තොපිට නීති ගේන්න පුළුවන් නේ යකෝ ඕවට. ආ කවුරුන් හෝ ප්‍රශ්න කරන්න ගෙන්නුවට පස්සේ ඒකට බාධා කරනවා නම් මොකෙක්ම හෝ උන්ට අදාළ නීතිය කටයුතු මේ නීතියෙන් කටයුතු කරන්න පුළුවන් නේ තොපිට. තොපි මොකද කරන්නේ? උඹලා ඕන දෙයක් කරගනින්න කියලා තොපිත් අර රනිල් රාජපක්ෂලා ප්‍රේමදාසලා ගියපු මගේම තමයි තොපිත් යන්නේ. කාලකණ්ණි 70 ආණ්ඩුවේ ඉන්න වෙසික පුතාලට කියන්නේ මේ. හරි. තොපිත් ඒ ගමනම තමයි යන්නේ. නැත්තම් ඔය පර බල්ලෝ ඔච්චර දඟලන්නේ නෑ යකෝ. හරිද? ඔය බයියෝවත් එහෙම නැත්තම් ඔය රට කාපු පර බල්ලෝවත් ඔච්චර දඟලන්නේ නෑ. ආ තව ටික කාලයක් ඔහොම යමල්ලා සරම උස්සලා තොපේ මූණේ උලන්නේ උන්ගේ පුක බලපල්ලා නැද්ද කියලා. මාලිමා ආණ්ඩුවේ උන්ගේ මූණේ උලන්නේ පුක උන්ගේ බලපල්ලා ඔහොම යමල්ලා. හරි ගිහිල්ලා බලපල්ලා. හරි වැඩක් නෑ යකෝ තොපිටත් කියලා.